නිදාගන්න. නිදාගන්න. ඊළඟට කොහෙද? ඊළඟට අපි යන තැන කියන්නේ. කියන්නේ කියමු ගන්න. එහෙම තමයි IKEA එකට ආවම ගන්න ආපු දේවල් නෙමෙයි ගන්නේ. නේද? Hello everyone. ඉතින් අදත් අලුත් වීඩියෝ එකකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කරන්න හදන්නේ මොකද්ද? ඩේ බ්ලොග් එකක්. ඉතින් අපි දෙන්න අද පොඩි තැන් කීපයකට යන්න ඉන්නවා. තව අපේ යාළුවෝ දෙන්නෙකුත් එනවා. ඉතින් ඒ යන ගමන් ඔයගොල්ලන්ට අද දවසේ ගෙවන විදිහ පොඩි වීඩියෝ එකක් කරන්න කියලා හිතුවේ. ඉතින් අපි මුලින්ම යන්නේ කොහෙටද? යාළුවෝ දෙන්නා ගන්න. ඔව් මුලින්ම යන්නේ යාළුවෝ දෙන්නව ගන්න. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ වාහන රෙන්ට් කරන තැනට. ඉතින් අපි දෙන්නට තාම වාහනයක් නැහැ. අපි හැමදාම රෙන්ට් කරලා තමයි අරන් යන්නේ වාහන. ඉතින් දැන් මේ උදේ ඇවිල්ලා රෙන්ට් කරලා ගත්තා වාහනයක්. ඊට පස්සේ දැන් ඊළඟට යනවා අපි ඉන්න ගෙදර ගාවට. ඊට පස්සේ යාළුවෝ දෙන්නව ගන්නවා. ඊළඟට කොහෙටද? ඊළඟට අපි යන තැන කියන්නේ කියමු ගන්න. ඊළඟට අපි යන්නේ IKEA එකට. IKEA කියන්නේ කලින් අපි බ්ලොග් එකක් කරා ඒකේ. හැබැයි දැන් මේ එයාට පැල වගේක් ගන්න ඕනේ කියලා දැන් ගෙදර වෙනස් කරන්න ඕනේ කියලා පැල ගන්න තමයි යන්නේ අද. පලින් ටාගට් එකේ එක පැල හම්බුනොත් එහෙමයි නැත්තම් නෑ. ඊට පස්සේ දෙවෙනි ටාගට් එක ඇවිල්ලා කොහෙටද? ඒක බලමුනේ වහිනවද නැද්ද කියලා. ඔය එළිය පොඩ්ඩක් නිකන් වහින්න වගේ කාලගුණයක් අපි වාහනයක් ගත්තොත් හැමදාම වහිනවා. දැන් එහෙම වුණොත් ගිහිල්ලා බලන්න ඕනේ අපිට යන්න පුළුවන් තැන් කොහෙද? කාලගුණය හොඳයිද? උලන් අද සෑහෙන ඒතර පොඩ්ඩක් ඊතලයි. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු ඉස්සරහට කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඉතින් දැන් අපි අරගත්තා අපේ යාළුවෝ දෙන්නා. ඊට පස්සේ දැන් ආවා IKEA එකට. ඊට පස්සේ යාළුවෝ දෙන්නා අපිට පෑන්කේක් හදන් ඇවිල්ලා තිබ්බා. අද දවසේ පටන් ගත්තේ කොහොමයි මේ පෑන්කේක් කාලා ඉවරයිද. ඊළඟට දැන් IKEA එක ඇතුළට යනවා. පැල ගන්නයි. තාම මොනවාද බඩුවකයක් තියනවා ගන්නනේ. මොනවද තියෙන්නේ තව ගන්න? ගිහින් බලමු. IKEA එකේ ගොඩක් තියෙන ගෘහ භාණ්ඩ අනම්මනම් ඒවා තමයි. ඉතින් ඊට අමතරව ඒ පැල වර්ග ගෙදර ලස්සන කරන දේවල් ඕවා තමයි තියෙන්නේ. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු අතුරට මොනවද බලන්න තියෙන්නේ. ඉතින් දැන් මොකද්ද අපේ ප්ලෑන් එක? දැන් මේ IKEA එක අතුරට ආවා. කුෂන් කවර්ස් තියෙන්නේ පල්ලෙහාට. ඔය කියන්නේ මෙතනින් අපි ආවේ මුලින්ම කුෂන් කවර්ස් ගන්න. ඉතින් මේ පොඩ්ඩක් මේ ඇතුළත් පෙන්නන්න. මේ තියෙන්නේ ඉතින් අර මම කලිනුත් කරපු වීඩියෝ එකේ වගේ නිකන් අර කන්සෙප්ට්ස් වලට හදපු මේක නම් කිචන් එකක් නේද? ඔව් කිචන් එකක් වගේ හදලා තියෙනවා. නෑ මේක කන්සෙප්ට් එකක්ම නෙමෙයි නේ ඔක්කොම තියෙනවා ඒකේ. කොන්ඩෝ එක. කිචන්. ඔව් ඒකද. ටේබල් එක. සේරම තියෙනවා. මෙතන රාක්ක තියෙනවා. මෙතන ස්ටඩි ටේබල් එකක් තියෙනවා. මේ හරිය එක එක ඒවා තියෙනවා. ඔක්කොම තියෙන කම්පැක්ට් රූම් එකක් වගේ මේ හරියට. ඉතින් අපි ඇත්තටම ආවේ මේ කුෂන් කවර්ස් බලන්න. ඉතින් කුෂන් පැල බලන්න ආවේ. ඔව් කුෂන් කවර්ස් නැහැ. උඩ නැහැ පල්ලෙහා තියෙන්නේ. ඉතින් පල්ලෙහාට ගිහිල්ලා බලමු මේ හරිය ගන්න මොනවද තියෙන්නේ කියලා. එතකන් උඩ ටික අනික් ඒවා පෙන්නගෙන යන්න. මේක නැත්නම් නිදාගන්න ඉඳලා නිදාගන්න. නිදාගන්න. හොඳට නිදාගන්න. පුළුවන්නේ. මේ මොනවද හොයන්නේ? මොනවද දෙන්න එක ගන්නවද? මේවා ගන්න ආපු දේවල් නෙමෙයිනේ. එහෙම තමයි IKEA එකට ආවම ගන්න ආපු දේවල් නෙමෙයි ගන්නේ. නේද? දැන් මොකද්ද? දන්නේ මොකද? ආසාවට දෙකම ගන්නානේ. කැනඩාවේ සේල් එකක් දාලා තියෙනවා. ඕකද? මොනවාද ඒ නිකන්? ඒ වගේ අපේ ගෙදර ගොඩක් තියෙනවා. ඒ වගේ එක එක ඒවා ගත්තේ ඒවා. පෙන්සිල් කප් එක. පෙන්සිල් කප් එක? පෑන් දාගන්න.
එහෙම ඉතින් අවශ්‍ය නැහැ. තේනම් තව පොඩ්ඩක් දැන් අපි පැයකමාරක් විතර මේක ඇතුලේ හිටියා. දැන් තව පොඩි දේවල් ටිකක් බලලා ඊළඟට පල්ලෙහාට යනවා පැල තියෙන හරියට. ඊට පස්සේ බලමු ඉතින් කොහොමද කට්ටිය පැල තෝරන්නේ කියලා. දැන් අපිට මොකද මේ වෙලා තියෙන්නේ? අපිට දැන් පාර වැරදිලා තියෙන්නේ. එක තැනක කරගෙන ඉන්නවා. මෙතනින් ගියානේ අපි කලින්. මෙතන ක්ලික් වෙලාකට කලින් හිටියා. හරි නේද? මෙතනට තමයි එන්න ඕනුනේ. මෙතනින් දැන් පල්ලෙහාට යන්න ඕනේ. අපි උඩ බලපු බඩු ටික ගන්න. ඊට පස්සේ මෙතන රෙස්ටෝරන්ට් එකක් තියෙනවා කන්න. ස්වෙඩිෂ් රෙස්ටෝරන්ට් එකකින් කනවද? ඔව් කියලා කිව්වා. මෙතනින් තමයි පල්ලෙහාට යන යන්නේ. එනම් පස්සේ වෙලා කමුනේ. ඒ කනවද? පල්ලෙහාට යන. දැන් ආව පල්ලෙහාට ආවා. පටන් ගන්න දර මොනවද තියෙන්නේ? තල නැහැනේ දැම්ම. පටන් ගන්න තැන තියෙන්නේ කිචන්. ඔව් කෑම පෙට්ටි. අද මං හිතන්නේ මේ කැනඩා ඩේ නිසා ගොඩක් ඒවාගේ සේල්ස් ඩීල්ස්. පැල ගන්න යන්න දැන් එනවා. සෑහෙන සෙනගක් ඉන්නවද? දැන් මේ ඊළඟට අපේ වෙඩින් ෆොටෝ එක ෆ්‍රේම් කරගන්න අපිට ෆ්‍රේම් එකක් ඕන වුණා. දැන් මේ සෑහෙන ප්‍රශ්නක ඉන්නේ මොකද්ද හරි ෆ්‍රේම් එක කියලා තෝරගන්න බැරුව. නෑ ඇඩි ඝනකම නෑ. ඒක ඝනකම් මදි. ඔව් මේක හොඳයි. අපේ දැන් මෙහි තියෙන ෆ්‍රේම් සයිස් එක ඇවිල්ලා 16x20 අඟල්. ඉතින් ඒක මේ වගේ අර සුදු කෑල්ල නැතුව මෙතනට එනකම් ෆොටෝ එක එන්න තමයි හදලා ගන්න බැලුවේ. ඒකේ જાති ෆ්‍රේම් જાති තියෙනවා. සුදු ඒවා, කළු ඒවා, පාට ඒවා. ඉතින් අපි අරගෙන යන්න හදන්නේ දැන්. දෙකමාරෙන් දැන් බෑ දෙකමාරක් විතර වෙනවා අපි මෙතනට ඇවිල්ලා. හරිද දැන්? ගත්තද ඔක්කොම? ඔව්නේ. ඉතින් තව අපි ගොඩක් බඩු දැනට අරන් තියෙන්නේ මේ දෙගොල්ලොන්ගෙන් බඩු අපේ යාළුවන්ගේ අපේ. දැන් හරි සෙක්ෂන් එකට ආවේ පැල. බලමු කට්ටිය පැල තෝරන්නේ ඊළඟට. ඒක ඕපන් මේක සුවඳ ගිහිල්ලායි තියෙන්නේ මොනවද? දැන් කට්ටිය සුවඳට රැවටිලා එපාර මේ කැන්ඩල් තෝරනවා. මොකද තාත්තේ සුවඳ මේක මොකද්ද? හොඳයිද ඒක? අනේ මන්ද. කමන්නේ 1.19. ඒක පෑ කීයක් පුළුවන් කියලා තියෙන්නේ? 12යි. මේක පෑ 20යි නේ? ඔව්. ඕන්න. මේක කීයද? ඒක 2යි අරනවා. දැන් අපි හිතපු නැති බඩු ගොඩක් තියෙනවා. හිතපු නැති බඩු ගොඩක් තියෙනවා දැන්. එනම් බඩු too much වගේ. අපිට දෙකක් ගන්න තියෙනවා. මොනවද? රාක්කද? දැන් ඉතින් වෙනම කරත්තයක් ගමන් පැල ටික දාන්න. ඉතින් දැන් ආයේ මේ හරි කරත්ත නැහැ මම හිතන්නේ. ඒක න ලස්සනයි. ඒ තියන්නේ දෙයක්. හරිද දැන් පැල බලන්න අර අතන තියෙන පැල. ඒ ඇත පැල නේද? හරි. අන්තිම තැනට ආවා දැන්. මෙතනින් එහාට කඩේ ඉවරයි. අන්තිමට තියෙන්නේ යද්දි පැල අරගෙන යන්න කියලා තියෙනවා. ඔව් ඊට පස්සේ බඩු ගන්න දැනනේ. ඈ?
පැල තියෙන හරියට යන මේක නම් ලොකු වැඩි සෑහෙන්නේ නෙමෙයි. ඔය පැල කොහෙද දාන් යන්නේ? ඔය සයිස් එක නේද මම ගත්තේ. මොනවද ඔය බලන්න ආපු පැලේ? බලන්න ආවේ ඉතින් හැම පැලේම තමයි. ඔයාගේ හිතේ තියෙන පැලේ මොකක්ද? නම මොකක්ද ඒක? ස්නේක් ප්ලාන්ට්. තියොන් දෙකක් බලලා ගමු. ඇයිද උස පැලයක් ඕනේ කිව්ව නේද? මේ තියෙන උස පැල 44යි. අම්මෝ එච්චර නම් වැඩි නේද? දැන් මොකද තත්ත්වේ බඩු ගත්තා ගොඩක්. හල ගත්තා. මොකද හිතෙන්නේ? වීකෙන් එන්න යන්නේ දැන්. ඔව්. මෙතන තියෙනවා බඩු දාන්න. දැන් අපි ගත්ත බඩු ටික දාන්න යනවා. මේවා තමයි කුෂන් කවර ගත්තේ ඒවා. ඊටසේ උයන භාජනය. මේකේ ඇතුලේ තියෙනවා. ඒක ෆ්‍රී හම්බෙච්ච කියන්නේ. නෑ මේක හම්බුන්නේ හැන්ද මේක ඒක ෆ්‍රී හම්බෙච්ච. ඔය එක ගැන තව විස්තරයක් කියන්න ඒ වෙනම ඔච්චරයිද අපි ඉතින් දැන් අපි ආවේ මඩ්පොට් සවුත් ඉන්දියන් රෙස්ටෝරන්ට් එකකට. ඉතින් මේකේ දවල්ට කන්න තමයි ආවේ. ඉතින් බලමු අපි අතුරට ගිහිල්ලා මොනවද කන්න තියෙන්නේ කියලා. බුරියානි සිංහල කෑම නම් එහෙම ලොකුවට නැහැ. රයිසන් කරි වගේ දෙයක් ගිහිල්ලා කමු. බලමු අතුරට ගිහිල්ලා. ඉතින් අපි දැන් අර කඩෙන් කෑවා බුරියානි තෝසේ තමයි කෑවේ. කොත්තු කෑවා. ඔය ටික තමයි අපි කෑවේ. 4 දෙනා එක જાති කෑවා. ඊට පස්සේ කාලේ ගිහලා දැන් අහපව ටක් ගාලා ගෙදරට දුවනවා. අපි දැන් සෑහෙන බලාපොරොත්තු වෙන දැන් මාස ගාණක් තිස්සේ අපි දැන් මේ කොහේ හරි බීච් එක ගිහිල්ලා පීරන්න තමයි අපේ ඔළුවේ තියෙන්නේ. අපි තාම එක් කරගන්න බැරුණා. ඉතින් දැන් අදත් යනවා. හැබැයි අදත් පට්ටම සීතලයි. ගිහින් බලලා දැන් මොකක් හරි පීරන්න පුළුවන්ද මොකද කියලා කෝකඩ තියෙන ඇඳුම් ටික අරන් යන්න කියලා අහපව ගෙදරට ආවා. ඊට පස්සේ අර ගත්ත මේ මහා විශාල පැල ටිකක් තිබ්බා. ඒ ටිකත් අපි ගෙදරින් මේ පරිස්සමට තියලා දැන් අපෝ යන්න හදන්නේ. දැන් යන්නේ අපි ඉන්න දැන් අපි මේ ගෙවල් ගාව ඉන්නේ. ගෙවල් ගාව ඉඳලා කිලෝමීටර් 100ක් විතර යන්න ඕනේ. තියෙනවා බීච් එකක් වලට ලංකාවේ කියන බීච් නෙමෙයි. මේ ඇවිල්ලා මේ තනිකරම ලේක් වල හැදිච්ච බීච්. ඉතින් සමහර ලේක් තියෙනවා බීච් නැති. يعني වැලි නැති ඒවා තියෙනවා. සමහර ඒවා වැලි තියෙන ඒවා තියෙනවා. ඉතින් අපි අද යන බීච් එකේ ඒ වගේ අර ලංකාවේ මුහුදු වැලි තියෙනවා වගේ මේක අර ගංගේ වැලි වගේ ඒ තියෙන ඒරියා එකට තමයි යන්න හදන්නේ. ලස්සනයි කියලා දැක්කා ෆොටෝ. ඉතින් ගිහින් බලන්න ඕනේ ලස්සනද නැද්ද කියලා. අර දැන් වහින්න පටන් ගත්තා. ඔව් ඉතින් අපිට ඔහොම තමයි වෙන්නේ. ඉතින් අපි වැඩක් කරන්න ගත්තොත් එක්ක වහිනවා. දැන් කලින් සතියේ අපි BC ගියා. BC ගියාම එහෙනම් මුහුදේ බීච් එකට යන්න හිටියේ. ඒත් අම්බානකට වැස්සා. මේ වැස්සා නෙමෙයි හීතල වුණා නේ. ඔව්. නිකන් සෙල්සියස් 8-9ට ගියා. එතකොට ඉතින් අමාරුයි. අදත් 15ක් වගේ තියෙන්නේ. 15ක් වගේ. එළිය බැහැලා යන්න පුළුවන්. ඒත් හිතන්නේ නැහැ ඉතින් වතුරට නම් බහින්න පුළුවන් ඒ කියලා. ඉතින් ඔන්න කෝකටත් ඉතින් ප්ලෑන් කරගත්ත විදිහටම යන්න තමයි හිතුවේ ඉතින්. අනික ඊයේ අපේ කැනඩා ඩේ එක තිබ්බා. ඉතින් කැනඩා ඩේ එකේ කට්ටිය කරේ ඔය ෆයර්වර්ක්ස් එකෙන් බලන්න ගියා. ඉතින් අපි ඒකට ගියෙත් නැහැ. වැස්ස මේ ටිකේ එකටම. ඊයේ තවද වැස්ස හින්දා ඒකට ගියෙත් නැහැ අපි. ඉතින් අද දවසේ මේ විදිහට තමයි දැනට ගත වෙන්නේ. දැන් අපි වෙලාව 4ට විතරදී නෑ 5:45. ඉතින් 10 විතර වෙනකන් ඉර බහින්නේ 10ට මේ දවස්වල අපේ සමයක හින්දා. ඉතින් තව වෙලා තියෙනවා. හැබැයි අද අඳුරුයි වයිල්ඩ් ෆයර් ස්මොක්. ඔව්. නිසා ටිකක්. ඒ කියන්නේ මෙහි තිබ්බ වයිල්ඩ් ෆයර්ස් වලින් ගිය පුදුම තනිකර අහසේ අර රැඳිලා වලාකුළු වගේ ඊට පස්සේ තනිකරම පැත්තම්ම වෙහිලා ගිහිල්ලා තියෙන්නේ දුමෙන් දැන් 3-4 පාරක්ම ඕක වුණා. දැන් මේ ළඟදිත් අහපව් මේ යාකොලි ටික අවුල් යනවා මේ ගිහිල්ලා.
ඉතින් එහෙම වුණොත් අපි ගිහිල්ලා හම්බෙමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා දවසේ ඉතුරු භාගය. ඉතින් දැන් අපි පොඩ්ඩක් බීච් එකට ගියා. අර ඉතින් හිතුවා වගේම පීනන්න හම්බුන්නේ නැහැ නේද? සීතලයි. ඔව්. පේනවනේ සීතලයි ගොඩක්. කට්ටිය තාම ගේ ඉන්නේ මේ සෙල්සියස් 15ක් 14ක්. 15. ඔව් 15ක් වගේ. වතුරට පොඩ්ඩක් මේ නිකන් මෙහෙම කකුල දාලා බැලුවා මේ පට්ටම සීතලයි. පොඩ්ඩක් කකුල තේරෙන්නේ නැතුව ගියා ටිකක් වෙලා ඉඳිද්දි. ඊට පස්සේ දැන් අහපුව ආවා මේ ආයි බොරුවට ගොන් අර ගන්න ඕනේ නැහැ නේ කියලා. ආයි තව ඕන තරම් රස්නේ දවස් වෙනවා. ඒ දවසකට ඇවිල්ලා ආයි පීනන්න එනවා කියලා හිතුවා. ඉතින් අවුලක් නැහැ. දවස හොඳට ගෙවුණා. මේ උදේ shopping කරා. හවස දැන් මේ බීච් එකකට ආවා. අපි තැන් දෙකකට ගියා අතරම. එක අර කලින් ගියපු තැනේ නම් සෑහෙන රැල්ල ඊට පස්සේ හුලං. දැන් මේ හැරින පොඩ ගස් කව එක තියෙන හින්දා වැඩි පොඩ හිතලා අඩුයි. ඉතින් ඔහොම තමයි දවස ගෙවුනේ අපේ. ඉතින් එහෙම වුණොත් අදට වීඩියෝ එක ඉවර කරමුනේ. ඉතින් අපි ආපහු කරන්නේ අපේ යාළුවෝ දෙන්නෙක්ගේ හවස ගෙදර ගිහිල්ලා එහෙන් දෙකක් වගේ බීලා ආපහු අපේ ගෙදර යනවා. ඉතින් ඕක තමයි අද දවසේ ගෙවිච්ච විදිය. ඉතින් එහෙනම් මේ වගේ තව වීඩියෝ එකකින් හම්බෙමු ඉස්සරහට. එහෙනම් වීඩියෝ එක බලවට කොහොමද සූති channel එකට අලුතෙන් එකතු වෙච්ච කෙනෙක් නම් මොකද ගන්න ඕනේ? subscribe කරන්න. ඔව් subscribe කරන්න, වීඩියෝ එක share කරන්න, like කරන්න. ඉතින් බොහොම ස්තුතියි ඔයගොල්ලෝ වීඩියෝ බලනට ඔයගොල්ලන්ගේ කාලයට ඔයගොල්ලන්ගේ ඒ හම්බෙන ඒ හැම දෙයකටම බොහොම ස්තුතියි. ඉතින් එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. එතකන් see you.